මේ තියෙන්නේ Huawei Y70 කියන device එක. ඔයාලා දන්නවද සාමාන්‍යයෙන් සතියට දෙපාරක් විතරක් තමයි මෙන්න මේ device එක ඔයාලට සම්පූර්ණයෙන්ම charge කරන්න අවශ්‍ය වෙන්නේ දවස් 7ම පාවිච්චි කරන්න. ඒකින්ද අද වීඩියෝ එකෙන් කතා කරන්න ආවේ Huawei සමාගමේ රිලීස් වෙච්ච එයාලගේ අලුත්ම mid range device එක වෙන මෙන්න මේ Huawei Nova Y70 කියන මෙයාලගේ අලුත්ම mid range smartphone එක ගැන. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. මේක mid range device එකක් අපිට දැරිය හැකි මුදලකට ගොඩක් හොඳ මට්ටමේ decent spec එක මෙන්න මේ device එක release වෙච්ච හින්දා මට හිතුණා මේක ගැන review එකක් කරන්න ඕනි කියලා. කොහොමුණත් මේක ඔයාලට ලංකාවේ ඕනම තැනකින් ඔයාලට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. විශේෂයෙන්ම single online සහ outlet වගේම ගෙදරට ආවට පස්සේ අල්ලි දෙන්න Daraz එක හරහාත් මේක මිලදී ගන්න පුළුවන්. ඉතින් කොහොමුණත් අවශ්‍ය කෙනෙක්ට මම පල්ලා description එකේ මේක මිලදී ගන්න අවශ්‍ය links දාලා තියන්නම්. කොහොමුණත් මෙන්න මේ Y70 එක ගැන ඇත්තටම මගේ හිත ඇදගත්ත කාරණා කිහිපයක්ම තිබ්බ හින්දා අපි ඒව ගැන ටිකක් වැඩිදුර කතා කරන්න මුලින්ම බලමු මේක මිලදී ගන්නකොට බොක්ස් එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. සුපුරුදු පරිදි Huawei ලාගේ සුදු පාට බොක්ස් එක බලා ගන්න පුළුවන්. ඒත් එක්කම Huawei 1 year warranty එකක් තියෙනවා සහ විශේෂයෙන්ම සඳහන් කරලා තියෙනවා අපිට අවශ්‍ය කරන apps ටික මෙන්න මේ Huawei App Gallery එක හරහා download කරන්න පුළුවන් කියලා. කොහොම නමුත් ලෝකේ මේ වෙනකොට තියෙන විශාලම application download කරන්න පුළුවන් app එකක් තමයි මෙන්න මේ Huawei ලාගේ App Gallery එක. ඉතින් මේ විදිහට box එක open කරගත්ත ගමන්ම මේ තියෙන අපේ device එක දැනට මම පැත්තකින් තියන්නම්. ඒත් එක්කම මෙන්න මේ extra box එක ඇතුලේ අපිට SIM remover tool එක, paperworks, silicon back cover එක සහ USB type C cable එකක් වගේම මෙන්න මේ 22.5 watt super fast adapter එකක් බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ Huawei Nova Y70 කියන device එක. කොහොමුණත් මේක අතට ගත්ත ගමන්ම කිසිම වෙලාවක හිතෙන්නේ නැහැ මේක budget device එකක් කියලා. මොකද අතට ගත්ත ගමන් මාරම premium feel එකක් එනවා. ඒකට ප්‍රධානම හේතුව තමයි මේකේ තියෙන design එක සහ මෙන්න මේ තියෙන camera module එක. මොකද ඈතින් බලන කෙනෙක්ට සාමාන්‍යයෙන් රුපියල් ලක්ෂයකට වඩා වැඩි device එකක තියෙන පෙනුමක් තමයි එන්නේ. ඉතින් ඒක ප්‍රධාන වශයෙන්ම මෙන්න මේ camera module එකෙන් cover කරලා තියෙනවා. ඒක නම් මාර ලස්සනයි. සහ මේක සම්පූර්ණයෙන්ම plastic බිල්ඩ් එකක් තිබුණත් ඇත්තටම පාවිච්චි කරනකොට මටවත් හිතුන්නේ නැහැ මේක ප්ලාස්ටික් කියලා. මොකද ඒ තරම්ම පොඩි ග්ලාස් ෆීල් එකක් එනවා. ඉතින් ඇත්තට මේක නම් සෑහෙන හොඳයි. ඒත් එක්කම මේක අල්ලන්න මාර ලේසි. ඒකට ප්‍රධාන හේතුවක් තමයි මෙන්න මේ තියෙන ඩිසයින් එකේ අපිට දෙපැත්තම ගොඩක් හොඳට කර්ව් කරලා තියෙන හින්දා අතට සෑහෙන හොඳට ෆිට වෙනවා. ඒකෙන්ද අතින් ඔය ලිස්සල එහෙම යන්නේ නැහැ. නමුත් මේක ග්ලොසි ෆිනිෂ් එකක් තියෙන හින්දා මතක ඇතුව බෑක් කවර් එකක් පාවිච්චි කරන්න. කොහොමනත් මේකේ තියෙන button and ports ගැන බැලුවොතින් හැම device එකකම එනවා වගේ තමයි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් 3.5mm audio port එක, main microphone එක, type C port එක සහ speaker එක. ඒත් එක්කම දකුණු පැත්තේ volume එක සහ power key එක. මේ power key එකම තමයි ඔයාගේ fingerprint එක විදියටත් වැඩ කරන්නේ. ඒක සෑහෙන fast. ඒත් එක්කම device එක උඩ secondary noise cancellation microphone එක සහ device එකේ වම් පැත්තේ SIM tray එක බලා ගන්න පුළුවන්. හැබැයි මේක dual SIM tray එකක් නෙමෙයි, hybrid SIM tray එකක් තියෙනවා. ඔයාලට එකපාර එක SIM එකක් සහ SD card එකක් දාන්න පුළුවන්. එහෙම නැත්නම් එකපාර SIM දෙකක් දාලා පාවිච්චි කරන්න පුළුවන්. ඒත් එකම display එකේ උඩ අපිට earpiece එක සහ selfie camera එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය දේවල් තමයි ප්‍රධාන වශයෙන්ම physically බලා ගන්න හම්බෙන්නේ. කොහොම නමුත් මගේ අතේ තියෙන්නේ මෙන්න මේ midnight black කියන color එක. මේක ඔයාලට pearl white සහ blue color එකකිනුත් මිලදී ගන්න පුළුවන්. මම මුලින් සඳහන් කරා වගේ මේක සෑහෙන ලොකු ෆෝන් එකක්. නමුත් මේකේ බර මට ඇත්තටම හිතෙන්නේ නැහැ මෙච්චර ලොකු ෆෝන් එකකට ගැලපෙන බරක්ද කියලා. මොකද මේක සෑහෙන බර අඩුයි. ඒකට ප්‍රධාන හේතුව තමයි මේකේ බර අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ ග්‍රෑම් 199ක් සහ මේකේ thickness එක 8.98ක මිලිමීටර් අගයක් තියෙන හින්දා මම හිතනවා මේක ඇත්තටම ලොකු වුණාට ගොඩක් හොඳ comfortable use කරන්න පුළුවන් device එකක් කියලා. මෙන්න මේ Huawei Nova Y70 ගැන කතා කරන්න ගොඩක් දේවල් තිබ්බත් මම පාවිච්චි කරපු කාලෙදී මට විශේෂයෙන්ම බලා ගන්න පුළුවන් වෙච්ච key point එකක් තමයි මෙන්න මේ device එකේ ආපු battery එක සහ battery life එක. ඒකට හේතුව තමයි මේක අපිට බලා ගන්න හම්බෙනවා milliampere 6000ක battery එකක්. මේක charge කරන්න මෙයාලගේ super fast charging තියෙන 22.5 watt charger එකක් box එක ඇතුළෙම තියෙනවා. ඒකෙන් ගොඩක් ඉක්මනටම charge කරගන්න පුළුවන්.
නමුත් ඔයා දන්නවද මෙන්න මේ Nova Y70 එකේ තියෙන බැටරි ඔප්ටිමයිසේෂන් පැත්තෙන් ගත්තොත් මේ වෙනකොට මම පාවිච්චි කරලා තියෙන mid range device එකක තියෙන වැඩිම battery life එක මට මෙන්න මේ device එකෙන් බලා ගන්න හම්බුණා. කොහොම නමුත් Huawei ලාගේ official site එකේ තියෙනවා මේ device එක 100%ක් charge කරගන්න අවශ්‍ය වෙන්නේ සතියටම දෙපාරයි කියලා. පොඩ්ඩක් හිතලා බලන්නකෝ. ඉතින් ඒක ඇත්තද කියලාත් මට වෙලාවක හිතුණ හේතුව තමයි මේකේ ඔයා එක දිගට පැයක් ස්ක්‍රීන් ඔන් ටයිම් එක තිබ්බත් මේකෙන් අඩු වෙන්නේ 105ක වගේ ප්‍රමාණයක්. එතකොට 100% පහෙන් බෙදුවම ආසන්න වශයෙන් පැය 20ක ස්ක්‍රීන් ඔන් ටයිම් එකක් තියෙනවා. නමුත් සාමාන්‍ය කෙනෙක් එක දවසකට ආසන්න වශයෙන් උඩරිම පැය 5ක් කියලා අපි ගමුකෝ. එච්චර පාවිච්චි කරන්නේත් නැහැ. ඉතින් පැය 5ක් විදියට ගත්තොත් එතනදිත් අපිට දවස් 4ක් බලා ගන්න පුළුවන් එක බැටරි charge එකකින් විතරයි. ඉතින් අපි ඒක ටිකක් වැඩි කරලා දවස් 2කටම drop කරමුකෝ. ඉතින් හිතලා බලන්න එක charge එකකින් දවස් 2ක් පාවිච්චි කරන්න පුළුවන්. මේ වගේ ටිකක් ලොකු device එකක් පාවිච්චි කරන්න හම්බුනොත් ඒක මොන වගේ experience එකක් වෙයිද? ඇත්තටම trip එකක් යනවා නම් ඔයාට charge කරන්න අමතක වෙන කෙනෙක් නම් මේක මාරම හොඳ දෙයක්. ඉතින් ඇත්තට මටත් මේක පෞද්ගලිකව අත්දකින්න හම්බුණා. මම කියනට විශ්වාස කරන්න ඕනේ නැහැ. ඔයාට පුළුවන් ෆෝන් එක පාවිච්චි කරන කෙනෙක්ගෙන් අහලා දැනගන්න. එහෙම නැත්නම් ෂොප් එකට ගිහිල්ලා රිවිව් යුනිට් එකක් තියෙනවා නම් ඔයාට පුළුවන් පාවිච්චි කරනකොට බැටරි එක මොන වගේද අඩු වෙන්නේ කියලා බලා ගන්න. ඉතින් පැයකටම 105ක් වගේ ප්‍රමාණයක් තමයි අඩු වෙන්නේ. ඒක සෑහෙන හොඳ දෙයක්. ඒ වගේම තමයි මෙයාලා සඳහන් කරනවා විනාඩි 10ක් charge කරලා ආසන වශයෙන් පැය 3ක් එක දිගටම වීඩියෝ ප්ලේබැක් කරන්න පුළුවන්ලු. එකත් සෑහෙන හොඳයි. ඉතින් මම හිතනවා මෙන්න මේ ප්‍රයිස් රේන්ජ් එකේ තියෙන සහ දැනට ලංකාවේ මිලදී ගන්න පුළුවන් මේ වගේ බැටරි ලයිෆ් එකක් තියෙන එකම ඩිවයිස් එක මෙන්න මේක වෙන්න ඕනේ. නමුත් ඔයාට මේක ෆෝන් එකක් විතරක්මත් නෙමෙයි. මෙන්න මේ Nova Y70 එක පවර් බැංක් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. මොකද කියනවා නම් මේක අපිට රිවර්ස් වයර් charge පාසුකම තියෙන හින්දා මේක හරහා ඔයාගේ ළඟ තියෙන ඕනම ඩිවයිස් එකක් charge කර ගැනීමේ හැකියාවකුත් තියෙනවා. ඉතින් පවර් බැංක් එකකුත් විදියට පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් සතියටම දෙපාරක් විතරක් charge කරන්න වෙන ෆෝන් එකක් විදියට පාවිච්චි කරන්නත් පුළුවන්. ඒ වගේම මේකේ බැටරි ඔප්ටිමයිසේෂන් මොන වගේද කියනවනම් 105ක් ඉතුරු වෙලා තිබුණත් ඔයාට මෙන්න මේ ඩිවයිස් එකේ ආසන්න වශයෙන් පැය 12ක ස්ටෑන්ඩ්බයි ටයිම් එකකුත් මෙන්න මේ Huawei Nova Y70 එකේ බලා ගන්න පුළුවන්. ඒකින්ද මම කලිනුත් කිව්වා වගේ මේ වෙනකොට ගන්න පුළුවන් හොඳම බැටරි ලයිෆ් එක තියෙන ඩිවයිස් එක තමයි මෙන්න මේ Nova Y70 කියන්නේ. ඉතින් බැටරි ගැන කතා කරා වැඩිද මන්ද? ඒකින්ද අපි ටක් ගාලා බලමු මේකේ ඩිස්ප්ලේ එක මොන වගේද කියලා. ඉතින් මෙන්න මේ Huawei Nova Y70 කියන device එකේ display එකේ specification ගත්තොත් මේකේ තියෙන්නේ අපිට අඟල් 6.75ක ටිකක් ලොකු display එකක්. වෙන්නේ නැති වාට සෑහෙන ලොකු display එකක් තියෙන්නේ. හැබැයි මේකේ තියෙන්නේ නම් HD+ කියන resolution එකේ සහ LCD display එකක්. නමුත් මේක පාවිච්චි කරනකොට ඇත්තටම මගේ ළඟ තියෙන අනිත් HD+ ඩිස්ප්ලේ තියෙන ෆෝන් එක සංසන්දනය කරාම මට හිතුනේ ඇත්තටම මේකේ full HD+ ද කියලා. හේතුව තමයි මේකේ තියෙන ෆොන්ට් වල අර sharpness ගතිය ඇත්තටම full HD+ resolution display එක තියෙන quality එකම බලා ගන්න පුළුවන්. මොකද මේ සමහර HD+ display ආපු smartphone වල අකුරු ටිකක් බොඳ ගතියකට හුරුයි. නමුත් මේකේ කිසිම විදියකට ඒ විදිය experience එකක් බලා ගන්න හම්බුන්නේ නැහැ. සහ brightness එක සෑහෙන හොඳයි. outdoor visibility මරු. ඒ වගේම තමයි කලර්ස් ගත්තොත් මාරම saturated කලර්ස් තියෙන. විශේෂයෙන්ම YouTube වීඩියෝ බලනවා නම් ඒක මරු top level කියලා කියන්න පුළුවන්. මං කියන්නේ මේ price range එකත් එක්ක brand new ගන්න තියෙන smartphone එක සංසන්දනය කරලා. ඉතින් සෑහෙන හොඳ ලොකු display එකක් තියෙනවා. ඒකින්ද entertainment පැත්තට ටිකක් වැඩිපුර බලන කෙනෙක්ට මම හිතනවා battery එකත් සෑහෙන හොඳට තියෙන හින්දා මේක ගොඩක් හොඳ option එකක් වේවි. games වලටත් කිසිම issue එකක් නැහැ. කොහොමවත් මේ price range එකේ තියෙන ලොකුම display එකක් තමයි මෙන්න මේ Nova Y70 එකේ තියෙන්නේ. ඉතින් display එකේ colors සහ විශේෂයෙන්ම ebook mode එකකුත් තියෙනවා. ඉතින් ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට මේකේ font size එක අඩු වැඩි කරලා icons පව අපිට ඕන විදිහට කස්ටමයිස් කරලා පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ Nova Y70 එකේ. ඒත් එක්කම තමයි මේකේ තියෙන්නේ මෙන්න මේ notch display එකක්නේ. ඉතින් notch එකට ආස නැති කෙනෙක්ට මේකෙම තියෙන option එකක් කරා මෙන්න මේ cutout එක සම්පූර්ණයෙන් මයින් කරලා ඒක black bar එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් black bar එකේ හැම notification එකක් එන්නත් notch එක පේන්නේ නැති වෙන්නත් පාවිච්චි කරන්න පුළුවන් හින්දා මම හිතනවා ඒකත් notch වලට ආස නැති කෙනෙක්ට ගොඩක් හොඳ option එකක්. මොකද මේ option එක හැම smartphone එකේම බලා ගන්න බැරි දෙයක් හින්දා. ඉතින් එහෙම බලද්දී අපිට දැරිය හැකි මුදලකට ගන්න පුළුවන් mid range device එකක තියෙන හොඳම බැටරි එක සහ
හොඳම ඩිස්ප්ලේ එකත් මේක වගේම තමයි මේකේ තියෙන decent specification උත්. මොකද මේක 4GB RAM එකක් එක්ක 128GB ROM එකක් තියෙනවා සහ Huawei ලාගෙම Kirin 710 කියන chip එක මේකේ බලා ගන්න පුළුවන්. ඒකින්ද day to day පාවිච්චි කරන කිසිම app එකක් කිසිම issue එකකින් තොරව පාවිච්චි කරන්න පුළුවන් කියලා කියන්න පුළුවන්. විශේෂයෙන්ම PUBG පව අපිට HD setting වල high frame rate එකකින් සෙල්ලම් කරන්න පුළුවන්. සහ ඕනම application එකක් without lag පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ UI එකෙත් මට කිසිම issue එකක් බලා ගන්න හම්බුන්නේ නැහැ. මොකද මේක අපිට බලා ගන්න හම්බෙන්නේ EMUI 12.0 කියන version එක. ඉතින් මේක හරහා තමයි ඔයාලට අර notch එකත් hide කරන්න පුළුවන් වෙන්නේ. icon උත් අපිට ඕන විදිහට පාවිච්චි කරන්න පුළුවන්. සහ ඇත්තටම ගොඩක් user friendly UI එකක් කියලා කියන්න පුළුවන්. මෙන්න මේ app drawer එකක් එක්ක ඔයා පාවිච්චි කරනවා නම්. ඉතින් default එන්නේ app drawer එක නෙමෙයි. ඔයාලට මේක වෙනම මාරු කරන්න සිද්ධ වෙනවා. ඉතින් මේ විදිහට පාවිච්චි කරනකොට සෑහෙන fast responsive වැඩි interface එකක් තමයි මෙන්න මේ device එකේ බලා ගන්න පුළුවන්. කොහොමුණත් විශේෂයෙන්ම කතා කරන්න ඕනේ මෙන්න මේ app gallery එක ගැන. මම කලිනුත් කිව්වා වගේ මේ වෙනකොට ලෝකේ තියෙන තුන්වෙනියට විශාලම app gallery එක තමයි මෙන්න මේ Huawei App Gallery එක. ඉතින් ඔයාලට අවශ්‍ය කරන ඕනම application එකක් මේක හරහා download කරන්න පුළුවන්. සහ ඒකේ නැති application මෙන්න මේ pedal search එක හරහා ඔයාලට බලා ගන්න පුළුවන්. කොහොමුණත් දැනට නම් මට අවශ්‍ය කරන හැම application එකක්ම මේකේ තියෙන විශේෂයෙන්ම Facebook, Messenger, Instagram, YouTube, TikTok සහ ලංකාවේ තියෙන ඕනම bank application එකක් මෙන්න මේ app gallery එක හරහා ඔයාලට download කරගන්න පුළුවන්. ඒකින්ද ඉතින් සරලවම කිව්වොත් ඔයා දැනට පාවිච්චි කරන ඕනම application එකක් මේකේ පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් inbuilt ම අපිට WhatsApp GB version එක එනවා සහ normal WhatsApp උත් තියෙනවා. ඒත් එකම තමයි හුඟ දෙනෙක් මයින් ඇහුවා YouTube කොහොමද මේක පාවිච්චි කරන්න පුළුවන් කියලා. ඉතින් YouTube එක අපිට browser එක හරහා පාවිච්චි කරන්න පුළුවන්. නමුත් මම නම් recommend කරන්නේ මෙන්න මේ YouTube Vanced කියන app එක. ඒක හරහා පුළුවන් වෙන රටවල් වල පාවිච්චි කරන YouTube premium feel එක ඒ විදිහටම පාවිච්චි කරන්න. ඒකට හේතුව තමයි මේක හරහා YouTube video එකක් play කරාම අපිට background play කරන්න පුළුවන්. home screen එකේ වෙනම pop up window එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. display එක off කරලා audio විදිහට අහන්න පුළුවන්. ඉතින් එහෙන් බලද්දී හුඟ දෙනෙක්ගේ phone වල සාමාන්‍යයෙන් normal YouTube app එකට අමතරව මෙන්න මේ YouTube Vanced කියන app එක සෑහෙන ලොකුවට පාවිච්චි කරනවා. ඉතින් මමත් පෞද්ගලිකව ඒක තමයි පාවිච්චි කරන්නේ. මොකද ඒක සෑහෙන ලේසි. සින්දුවක් දාන්න උනාම YouTube එකේ නම් ස්ක්‍රීන් එක ඔන් එකේම තියන්න එපා. නමුත් මේක හරහා වීඩියෝ එක ප්ලේ කරත් අපිට ඩිස්ප්ලේ එක ඕෆ් කරලා අන්නේ ප්‍රීමියම් එක්ස්පීරියන්ස් එක ගන්න පුළුවන්. ඉතින් ඒකින්ද මම හිතනවා මෙන්න මේ app gallery එක හරහා සහ pedal search එක හරහා ඔයා දැනට පාවිච්චි කරන ඕනම application එකක් කිසිම ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන් කියලා. Google Map එකත් වැඩේ. ඉතින් අවසාන වශයෙන් කතා කරන්න තියෙන්නේ මෙන්න මේ Huawei Nova Y70 එකේ තියෙන කැමරා setup එක ගැන. බැලුමට පේනවා ලස්සන කැමරා මොඩියුල් එකක් තියෙන්නේ. මේක triple camera setup එකක්. ඉතින් මේකේ තියෙන ස්පෙસિෆිකේෂන් ගැන කතා කරොත් අපිට ප්‍රධාන වශයෙන් මෙගාපික්සල් 48ක aperture එක 1.8 යන main sensor එක බලා ගන්න පුළුවන්. ඒත් එක්කම මෙගාපික්සල් 5ක අංශක 120ක් capture කරන්න පුළුවන් ultra wide sensor එකක් සහ මෙගාපික්සල් 2ක depth sensor එකක් සහ මෙගාපික්සල් 8ක selfie camera එකක් බලා ගන්න පුළුවන්. ඉතින් overall camera performance ගත්තොත් මට සෑහීමකට පත්වෙන්න පුළුවන් මට්ටමේ ඉතා හොඳ රිසල්ට් එකක් තමයි මෙන්න මේ device එකේ overall camera setup එකෙන් බලා ගන්න පුළුවන් උනේ. ඉතින් මේ sample බලද්දි වාට පොඩි idea එකක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ අපිට වීඩියෝ එක shoot කරන්න හම්බෙන්නේ full HD වල 60 fps කියන frame rate එකට යනකම් විතරයි. කොහොම නමුත් overall video සහ photo quality එක මට සෑහීමකට පත් වෙන්න පුළුවන් මට්ටමකට තිබ්බා. price range එකත් එක්ක brand new ගන්න පුළුවන් device එකක තියෙනවා. ඉතින් අවසාන වශයෙන් මගේ අදහස ගැන කතා කරොත් මෙන්න මේ Huawei Nova Y70 එක ගැන. මේක රිලීස් වුණේ මම හිතන්නේ රුපියල් 79000කට විතර. නමුත් මේ වෙනකොට Daraz එකේ ගොඩක් හොඳ offer එකක් යනවා 72000 ගානකට. එතකොට ඒ වගේ ගානකට මේ වෙනකොට ශ්‍රී ලංකන් මාකට් එකේ තිබ්බේ 2GB 3GB වගේ ෆෝන්. නමුත් මේක 4GB RAM එකක් එක්ක Kirin 710 සහ 128GB storage එකක් එනවා. ඒක සෑහෙන හොඳ මට්ටමේ decent spec එකක්. සහ විශේෂම කාරණාව මේ price range එක සහ ඔයාලඟ රුපියල් ලක්ෂ 2ක් හෝ ඊට වැඩි ප්‍රමාණයක් තිබ්බත් මේ වගේ battery life එකක් තියෙන device එකක් ඔයාට ලංකාවේ මිලදී ගන්න බෑ. සතියකටම දෙපාරක් කියන්නේ ඒක සෑහෙන ලොකු battery life එකක් කියලා කියන්න පුළුවන්. නමුත් මං වගේ heavy user කෙනෙක්ට නම් දවස් 2කට සැරයක් තමයි මේක charge කරන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් එහෙන් බලද්දී සතියකට දවස් 3ක් විතර charge කරන්න සිද්ධ වෙනවා. දවස් 7කට 3ක්. ඒක සෑහෙන හොඳයි. ඉතින් මීට වඩා heavy use කරන කෙනෙක්ට වෙන ෆෝන් එකක් දවසින් භාගයයි නම් මේක කිසිම issue එකක් නැහැ. දවස් එකමාරක් විතර පුළුවන්. normal ම use කරන කෙනෙක්ට නම් මං කියන්නේ call එකක් විතරක් ඇවිල්ලා message එකක් විතරක් යවන කෙනෙක්ට සහ සාමාන්‍ය විදියට social media යන කෙනෙක්ට මම හිතනවා දවස් 4කට වඩා වැඩි ප්‍රමාණයක් මේක පාවිච්චි කරන්න පුළුවන් වෙයි කියලා.
ඉතින් ඕක තමයි මගේ අදහස. මේ ගන්නට ගන්න පුළුවන් හොඳම බැටරි එක, ලොකුම ඩිස්ප්ලේ එක, ඩීසන්ට් ස්පෙක් එක, ගොඩක් හොඳ මට්ටමේ පාවිච්චියට ගන්න පුළුවන් කැමරා රිසල්ට් එකක් එන ඩිවයිස් එකක් තමයි මෙන්න මේ Huawei Nova Y70 කියන්නේ. ඉතින් ඔයා මොකද හිතන්නේ මේ වීඩියෝ එක ගැන? මතක ඇතුව ඔයාලගේ අදහස් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලන්න පළවෙනි පාරට නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන අතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට පැත්තේ තියෙන bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මගේ නම නලින්ද SL Photo වෙතින් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ.